Learn English with Harsh YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 18 වන පාඩම මම මේ විදිහට පටන් ගන්න හදන්නේ. ඉතින් පහුගිය පාඩම් මාලාව පුරාම මම ඔයාලට කියලා දුන්නේ English TV series, movies, dramas වලින් ලබා ගන්න conversations සහ dialogues වලින් ලබා ගන්න English phrases සහ sentences. ඉතින් අදත් ඒ විදිහමයි. ඉතින් ඔයාලට තියෙන්නේ මේ මම කියලා දෙන වාක්‍ය ඛණ්ඩ සහ වාක්‍යයන් පොතක මේන්ටේන් කරගෙන යන්න නිතර ඒවා කියවන්න. ඉතින් මේ වාක්‍යයන් සමහර විට සරල වෙන්න පුළුවන්, සංකීර්ණ වෙන්න පුළුවන්. ඒව සිංහල තේරුමත් එක්ක ලියා ගන්න. නැවත ඒක කියවලා මතක් කරගන්න. ඉතින් අද නම් මුලින්ම එකතු වෙන්නේ මම ආරාධනා කරනවා lesson 1 ඉඳන්ම බලන්න කියලා. මොකද මේ වෙනකොට සෑහෙන වාක්‍ය ප්‍රමාණයක්, වාක්‍ය ඛණ්ඩ ප්‍රමාණයක් මම ඔයාලට කියලා දීලා තියෙන්නේ ඉංග්‍රීසි කතා කිරීමේදී වැදගත් වෙන. ඉතින් මම ආරාධනා කරන්නේ ඒවා ලියාගෙන ඒවා නැවත කටපාඩම් කරත් කමන්නේ. ඔයාලට පුළුවන් ඒක පොතක මේන්ටේන් කරගෙන නැවත ඒක කියවලා ඔයාලා එදිනෙදා කතා බහේදී ඒවා ඇප්ලයි කරගන්න, ඒවා භාවිතා කරන්න කියලා තමයි මම ඔයාලට ඉල්ලා සිටින්නේ, ආරාධනා කරන්නේ. ඉතින් මට 100% විශ්වාසයෙන් යුතුව කියන්න පුළුවන් මේ විදිහවල දිගටම මාත් එක කරගෙන ගියොත් අනිවාර්යයෙන්ම ඔයාලට ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ලැබෙනවා කියලා මට විශ්වාසයෙන් යුතුව කියන්න පුළුවන්. ඉතින් අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 18 වන පාඩම අපි එහෙනම් පටන් ගමු. හරි, මේ වාක්‍යයන් ටික බලමු. I got to tell you, you are the best in the business. I got to tell you, මට ඔයාලට කියන්න ඕන, you are the best in the business. ව්‍යාපාරයේ හොඳම කෙනා ඔයා. You are the best in the business. I got to tell you, you are the best in the business. You don't know what that means to me. ඔයා දන්නේ නැහැ ඒක කොච්චර මට වැදගත්ද කියලා. ඒක කොච්චර මට දෙයක්ද කියලා ඔයා දන්නේ නැහැ. You don't know what that means to me. ඔයා දන්නේ නැහැ ඒක මට කොච්චර දෙයක්ද කියලා. ඔයා දන්නේ නැහැ ඒක මට කොච්චර දෙයක්ද කියලා. You don't know what that means to me. Do you want to go get a drink or something? ඔයාට ඕනද යන්න drink එකක් හරි මොන හරි දෙයක් ගන්න යන්න ඕනද? Do you want to go get a drink or something? ඔයාට මොන හරි drink එකක් යම් කිසි දෙයක් ගන්න යන්න ඕනද? හරි, ඊළඟ එක I just remembered I have to do something. මට දැන් මතක් වුණේ I have to do something. මට දෙයක් කරන්න තියෙනවා. I just remembered I have to do something. මට දෙයක් කරන්න තියෙනවා. I have to do something. I just remembered. මට දැන් මතක් වුණේ I have to do something. මට දෙයක් කරන්න තියෙනවා. හරි, I got to tell you, මම ඔයාලට කියන්න ඕන, you are the best in the business. ඔයා ව්‍යාපාරයේ හොඳම කෙනා. You don't know what that means to me. ඔයා දන්නේ නැහැ ඒක මට කොච්චර දෙයක්ද කියලා. You don't know what that means to me. කවුරු හරි ඔයාව appreciate කරනවා. ඊට පස්සේ ඔයාට කියන්න පුළුවන් you don't know what that means to me. ඔයා දන්නේ නැහැ මට ඒක කොච්චර දෙයක්ද කියලා. ඔයා එහෙම කිව්ව එක මට කොච්චර දෙයක්ද කියලා ඔයා දන්නේ නැහැ. You don't know what that means to me. Do you want to go get a drink or something? ඔයාට ඕනද යන්න ඩ්‍රින්ක් එකක් ගන්න නැත්නම් යම් කිසි දෙයක් ගන්න යන්න ඕනද? I just remembered. මට දැන් මතක් වුණේ I have to do something. මට දෙයක් කරන්න තියෙනවා. හරි. මේ ටික ලියා ගන්න සිංහල තේරුම. හරි. ඊළඟ වාක්‍යයක් බලමු. I guess you all saw it. මම හිතනවා ඔයාලා හැමෝම ඒක දැක්ක කියලා. I guess you all saw it. මම අනුමාන කරනවා ඔයාලා හැමෝම ඒක දැක්ක කියලා. I guess you all saw it. My entire family thinks I have a restaurant. මගේ මුළු පවුලම හිතන්නේ මට රෙස්ටුරන්ට් එකක් තියෙනවා කියලා. මට අවන්හලක් තියෙනවා කියලා තමයි මගේ මුළු පවුලම හිතන්නේ. My entire family. මගේ මුළු පවුලම. entire family කෝ මගේ මුළු පවුලම හිතන්නේ මට රෙස්ටුරන්ට් එකක් තියෙනවා කියලා. It's just not the same without mom in the kitchen. It's just not the same without mom in the kitchen. ඒ කියන්නේ ඒක අම්මා කුස්සියේ නැහැ වගේ ෆීලින් එකක් නැහැ. අම්මා කුස්සිය without mom in the kitchen. අම්මා කුස්සියේ නැති වගේ same feeling එකක් නැහැ කියලා කියද්දී අපි it's just not the same without mom in the kitchen. අම්මා නැතුව කුස්සියේ ඉන්නවා වගේ දැනෙන්නේ නැහැ. ඉන්නවා වගේ feeling එකක් නැහැ. It's just not the same without mom in the kitchen. Get out of my way. Get out of my way and stop annoying me. ඒ කියන්නේ මගේ මාර්ගයෙන් ඉවත් වෙලා මට කරදර කරන එක නවත්තන්න. Get out of my way and stop annoying me. මගේ මාර්ගයෙන් ඉවත් වෙලා
මට කරදර කරන එක නවත්තන්න. I'm going to get my stuff. මගේ බඩු ටික ගන්න යන්නේ. I'm going to get my stuff. මගේ බඩු ටික ගන්න යන්නේ. I'm going to get my stuff. I guess you all saw it. මම අනුමාන කරනවා ඔයාලා හැමෝම මේක දැක්ක කියලා. My entire family thinks I have a restaurant. මගේ මුළු පවුලම හිතනවා මට රෙස්ටොරන්ට් එකක් තියෙනවා කියලා. It's just not the same without mom in the kitchen. අම්මා කුස්සියේ නැතුව ඉන්නවා වගේ feeling එකක් නැහැ. It's just not the same without mom in the kitchen. Get out of my way. මගේ මාර්ගයෙන් ඉවත් වෙන්න and stop annoying me. මට කරදර කරන එක නවත්තන්න. I'm going to get my stuff. මම මගේ බඩු ටික ගන්න යනවා. I'm going to get my stuff. හරි. මේ ටික ලියාගන්න සිංහල තේරුම. හරි. මේ ටික බලන්න. We all laughed when you did it, but that's not fun anymore. We all laughed when you did it. අපි හැමෝම hina වුණා ඔයා ඒක කරද්දී. But that's not fun anymore. නමුත් ඒක තවදුරටත් විහිළුවක් නෙවෙයි. But that's not fun anymore. ඒක තවදුරටත් විහිළුවක් නෙවෙයි. We all laughed when you did it. අපි හැමෝම hina වුණා ඔයා ඒක කරනකොට. හැබැයි but that's not fun anymore. ඒක තවදුරටත් විහිළුවක් නෙවෙයි. My mom always makes them. මගේ අම්මා නිතරම ඒව හදනවා. My mom always makes them. මගේ අම්මා නිතරම ඒව හදනවා. I can't be with my family because of my disease. මට මගේ පවුල එක්ක ඉන්න බෑ මගේ මේ ලෙඩේ නිසා. I can't be with my family because of my disease. මට මගේ පවුල අය එක්ක ඉන්න බෑ මගේ මේ ලෙඩේ නිසා. I can't be with my family because of my disease. I'm off to talk. I'm off to talk. Off to talk කිව්වා මම කතා කරන්න යනවා. I'm off to talk to my unborn child. Unborn කියන්නේ ඉපදිලා නැති නොඉපදුණු ළමයට කතා කරන්න මම යනවා. I am off to talk to my unborn child. මගේ නොඉපදුණු ළමයට කතා කරන්න යනවා. ආයෙ නැවත බලමු. We all laughed when you did it, but that's not fun anymore. අපි හැමෝම hina වුණා ඔයා ඒක කරනකොට. හැබැයි තවදුරටත් ඒක විහිළුවක් නෙවෙයි. We all laughed when you did it, but that's not fun anymore. My mom always makes them. මගේ අම්මා නිතරම මේවා හදනවා. I can't be with my family because of my disease. මට මගේ පවුල එක්ක ඉන්න බෑ මගේ මේ ලෙඩේ නිසා. I am off to talk. මම කතා කරන්න යනවා to my unborn child. මගේ නොඉපදුණු ළමයට. හරි. මේ ටික ලියාගන්න සිරින තේරුම එක්ක. හරි. මේක බලන්න. Mom never hit. අම්මා කවදාවත් ගැහුවේ නැහැ. Mom never hit. අම්මා කවදාවත් ගැහුවේ නැහැ. Did you whip the potatoes? Did you whip the potatoes? ඒ කියන්නේ ඔයා ආල whip කරනවා කියන්නේ මේ තම්බලා boil කරලා potato boil කරලා ඒවා අර පොඩි කරලා තලපයක් වගේ හදා ඒ කියන්නේ බොහොම සියුම් තලපයක් වගේ හදා ගන්න එකට තමයි අපි කියන්නේ whip කරනවා කියන්නේ. ඒකට did you whip the potatoes? ඔයා ආල whip කරාද? ඔයා ආල whip කරාද? The most unbelievable thing has happened. අදහාගත නොහැකි දෙයක් සිදු වෙලා තියෙනවා. කොහොමද කියන්නේ? The most unbelievable thing has happened. ඒ කියන්නේ අදහාගත නොහැකි දෙයක්, විශ්වාස කළ නොහැකි දෙයක් සිදු වෙලා තියෙනවා. The most unbelievable thing has happened. අදහාගත නොහැකි දෙයක් සිදු වෙලා තියෙනවා. How often does that happen? කොපමණ වතාවක් එය සිදු වෙනවද? කොපමණ වතාවක් ඒ සිදු වෙනවද? How often does that happen? කොපමණ වතාවක් ඒ සිදු වෙනවද? Where am I talking to here? මම මෙතන කොතෙන්ටද කතා කරන්න ඕන? Where am I talking to here? මම මෙතන කොතෙන්ටද කතා කරන්න ඕන? Where am I talking to here? මම මෙතන කොතෙන්ටද කතා කරන්න ඕන? Mom never hit. අම්මා කවදාවත් ගැහුවේ නැහැ. Did you whip the potatoes? ඔයා අර්ථාප තම්බල් බොයිල් කරලා පොඩි කරලා තලපයක් වගේ හැදුවද? The most unbelievable thing has happened. අදහාගත නොහැකි දෙයක් සිදු වෙලා තියෙනවා. How often does that happen? කොපමණ වතාවක් එය සිදු වෙනවද?
Where am I talking to here? කොහෙද මම මෙතන කතා කරන්න ඕන? කොහෙද මම මෙතන කතා කරන්න ඕන? Where am I talking to here? Where am I talking to here? හරි. මේ ටික ලියන්න සිංහල තේරුම එක්ක. හරි. අද දවසේ අවසාන වාක්‍ය ටික අපි බලමු. There is one way that seems to offer. ඒ කියන්නේ ඉදිරිපත් කිරීමට offer කරන්නට පෙනෙන එක මාර්ගයක් තියෙනවා. offer කරන්නට තිබෙන එක මාර්ගයක් තියෙනවා. ඉදිරිපත් කිරීමට පෙනෙන එක මාර්ගයක් තියෙනවා. There is one way that seems to offer. You don't have to do it just because Anne does it. ඔයා ඒක කළ යුතු නැහැ ඇන් කරනවා කියලා. ඇන් කරනවා කියලා ඔයා ඒක කරන්න ඕන නැහැ. You don't have to do it just because Anne does it. ඇන් ඒක කරනවා කියලා ඔයා ඒක කරන්න ඕන නැහැ. You don't have to do it just because Anne does it. Did they have to shoot him down? ඔවුන් ඔහුට වෙඩි තියන්න ඕනද? Did they have to shoot him down? ඔවුන් ඔහුට වෙඩි තියන්න ඕනද? Did they have to shoot him down? තිය යුතුද? ඔවුන් ඔහුට වෙඩි තිය යුතුද? Did they have to shoot him down? Right about now. Right about now කියවහම then the turkey should be crispy. turkey කියන්නේ අපි කළු කුමස්නේ. එතකොට ඒ කළු කුමාගේ මේ මස should be crispy on the outside. පිටින් crispy කියන්නේ බොහොම හැපෙන සුළුයි. juicy on the inside. ඇතුලෙන් බොහොම juicy. ඒ කියන්නේ යුෂ සහිත වෙන්න ඕන. right about now. then දැන් oven එකේ දැන් මේ turkey එක තියෙනවා. දැන් ඒක ගැන කියන්නේ then turkey එකේ පිට crispy වගේ වෙන්න ඕන. ඇතුළ juicy වගේ වෙන්න ඕන. right about now the turkey should be crispy on the outside, juicy on the inside. ඇතුළෙන් juicy වගේ වෙන්න ඕන. පිටින් crispy වගේ වෙන්න ඕන. හරි. ආයි නැවත කියමු. There is one way that seems to offer. offer කරන්න ඉදිරිපත් කරන්නට පෙනෙන එක මාර්ගයක් තියෙනවා. There is one way that seems to offer. You don't have to do it just because Anne does it. Anne කරනවා කියලා ඔයා ඒක කරන්න ඕන නැහැ. You don't have to do it just because Anne does it. Did they have to shoot him down? එයාලා ඔහුට වෙඩි තිය යුතුද? වෙඩි තියන්න ඕනද? Did they have to shoot him down? එයාලා ඔහුට වෙඩි තියන්න ඕනද? Right about now, then the turkey should be crispy on the outside, juicy on the inside. ඇතුලින් යුෂ සහිතයි පිටින් හැපෙන සුළුයි. හරි. මේක ලියා. හරි. අලුත් ක්‍රමයට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පාඩම් මාලාවේ 18 වන පාඩම මම මේ විදිහට අවසන් කරනවා. ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. නැත්නම් learn english with harsh මගේ Facebook page එක තියෙනවා. ඒ page එකට ගිහින් message එකක් දාන්න පුළුවන්. ඉතින් මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා මගේ channel එක subscribe කරන්න. දැන් අයට share කරන්න මේ වීඩියෝ එක. ඉතින් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.